පොලිස් මූල්‍ය අපරාධ විමර්ශනයකගේ මගින් ඊයේ ඔහු අත්අඩංගුවලගෙන අද දක්වා රක්ෂිත බන්ධනාගාරගත කර සිටියා. පසුගිය වයම් පළාත් සභාචන්ද විමසීම පැවති සමයේ ලංකා සතුස මගින් රුපියල් 52,75,000ක බහණ්ඩගෙන ඊට මුදල් නොගෙවීම සම්බන්ධයෙන් හිටපු සමූපකාර හා අභ්‍යන්තර වෙළඳ අමාත්‍ය ජොන්ස්ටන් ෆර්නාන්ඩෝ මහතාට චෝදනා එල්ල වී තිබුණා. අදාළ බහණ්ඩ ලබාගෙන තිබුණේ පල්ලව පිටියේ යන්තම්පලාව සහ වැහැර යන ලංකා සතුස ශාඛා මගින් බවයි පොලිස් පාද ප්‍රකාශක සහකාර පොලිස් අධිකාරී රුවන් ගුණසේකර මහතා සඳහන් කළේ. යනුව සිද්ධිය රදාලව ප්‍රකාශයක් සටහන් කර ගැනීම සඳහා හිටපු අමාත්‍ය ජොන්ස්ටන් ෆර්නාන්ඩෝ මහතාට ඊයේ කැඳවීමක් කර තිබුව අතර ඔහු ඊයේ මූල්‍ය අපරාධ විමර්ශන ඒකකයට පැමිණියා. කෙසේ වෙතත් අදාළ සිද්ධිය සම්බන්ධයෙන් ප්‍රකාශය සටහන් කර ගැනීමෙන් අනතුරුව මූල්‍ය අපරාධ විමර්ශන ඒකකයේදීම ඊයේ පස්වරුවේ ඔහුව අත්අඩංගුවට ගනු ලැබුවා. පසුව ජොන්ස්ටන් ෆර්නාන්ඩෝ මහතාව කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් ගිහාන් පිළිපිටිය මහතා වෙත ඉදිරිපත් කෙරුණු අතර ඔහු අද දක්වා රක්ෂිත බන්ධනාගාරගත කිරීමට නියෝග කළා. පසුව අද දිනේ හිටපු අමාත්‍යවරයා කුරුණෑගල මහේස්ත්‍රාත්වරයා හමුවට ඉදිරිපත් කිරීමෙන් පසු ලබන 11 වෙනිදා දක්වා යළි රක්ෂිත බන්ධනාගාරගත කිරීමට කුරුණෑගල මහේස්ත්‍රාත්වරයා නියෝග කළා. ప్రశ్నే